ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලව මගේ channel එකට. මම අද වීඩියෝ එක අරන් යන්නේ මාලදිවයිනේ ඉඳලා. මම ඔයාලට මේ පෙන්නන්නේ මාලදිවයිනේ උළුමාලය කියන දූපතේ වෙරළ තීරය. බලන්න කොච්චර ලස්සනද කියලා. අපි එහෙනම් දැන් අපේ වීඩියෝ එකට යමු. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ බර්ගර් බන් එකක් කොහොමද හරි විදියට හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම කලින් හදාගත්ත බර්ගර් බන්. මේ විදියට ලස්සනට සොෆ්ට් එකට බර්ගර් බන් එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට පෙන්වන්න යන්නේ. අපි බලමු මේ සඳහා අපිට අවශ්‍ය කරන්නේ මොන වගේ දේවල්ද කියලා. මම මේ රෙසිපි එක හදන්නේ ෆ්ලා කිලෝ එකකින්. අපි මුලින්ම බෝල් එකකට එකතු කරගන්නවා ෆ්ලා කිලෝ එකක්. ඊට පස්සේ ඊස්ට් ග්‍රෑම් 15ක්, මිල්ක් පවුඩර් ග්‍රෑම් 20ක්, white sugar ග්‍රෑම් 20ක්, ඊට පස්සේ bread in pure ග්‍රෑම් 15ක්, salt ග්‍රෑම් 15ක්, බිත්තර දෙකක් එකතු කරගන්නවා. මම මේකට වතුර එකතු කරගන්නේ අයිස් වතුර. අයිස් වතුර මිලිලිටර් 600ක්. දැන් අපි හොඳින් මික්ස් කරගන්න ඕනේ මේ ටික. මේ විදිහට අනා ගන්න ඕනේ. ඔයාලට ගොඩක් ලේසියෙන්ම ගෙදරදී හදාගන්න පුළුවන්. ඔයාලට මේ රෙසිපි එක වැඩි නම් තව අඩු කරලා හදාගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ග්‍රෑම් 500කින් උනත්.
අපි මේ විදිහට ටිකක් අනාගෙන ඉවර වෙලා ඊට පස්සේ අපි එකතු කරගන්න ඕනේ බටර්. බටර් ග්‍රෑම් 80ක් තමයි මම එකතු කරගන්නේ. ඩෝ එක සාමාන්‍ය ගානට අනාගෙන ඉවරලා තමයි අපි බටර් එකතු කරගන්න ඕනේ. දැන් ආයෙත් හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඩෝ එක හොඳ සොෆ්ට් එකට එනතුරු මික්ස් කරගන්න ඕනේ. මම අද ඔයාලට පෙන්නන්නේ බර්ගර් බන් එකක් කොහොමද හරි විදියට හදන්නේ කියලා. මම ඉස්සරහදී වීඩියෝ වලින් ඔයාලට අරන් එන්නම් බර්ගර් බන් එක ඇතුළට මොනවද දාන්න පුළුවන් මොන වගේ දේවල්ද. ඉස්සරහදී මම වීඩියෝ වලින් ඔයාලට පෙන්නන්නම් බර්ගර් බන් එක ඇතුළට මොනවද දාන්න පුළුවන් කියලා. පේනවා ඔයාලට ඩෝ එක නාගත්තට පස්සේ තියෙන සොෆ්ට් එක මේ වගේ වෙනතුරු අනා ගන්න ඕනේ. දැන් අපි ඩෝ එක අනාගෙන ඉවරයි. දැන් අපි මේක කෑලි වලට කපා ගන්න ඕනේ. මම එක කෑල්ලක් කපා ගන්නේ ග්‍රෑම් 110ට. මේ ප්‍රමාණය තමයි බර්ගර් බන් එකකට අවශ්‍ය ප්‍රමාණය. මම ඔක්කොම ටික කපා ගන්නවා මේ විදිහට ග්‍රෑම් 110ට. දැන් ඩෝ එක සම්පූර්ණයෙන්ම මම මේ විදිහට කපාගෙන ඉවරයි. එක කෑල්ලක් ග්‍රෑම් 110ට. දැන් අපි බෝල කරගන්න ඕනේ මේ විදිහට. මම මේ විදිහට එකින් එක බෝල කරගෙන ට්‍රේ එකට මේ විදිහට arrange කරගන්නවා. දැන් මම බෝල කරගෙන ඉවරයි. දැන් මම යන්නේ බෝල කරගත්ත ඩෝ එකට එග් එකක් බීට් කරගෙන එග් වොෂ් කරගන්න. මේ විදිහට අපි හදාගත්ත බෝල ටික එග් වොෂ් කරගන්න ඕනේ. දැන් අපි එග් වොෂ් කරගෙන ඉවරයි ඔක්කොම. ඊට පස්සේ අපි උඩින් එකතු කරගන්න ඕනේ මේ විදිහට සෙසමි ෂීට් ටිකකුයි. හරි දැන් මම මේක බේක් කරගන්න යන්නේ. සෙල්සියස් අංශක 170ට විනාඩි 12ක් තමයි මම බේක් කරගන්නේ.
අපි බේක් කරගෙන ඉවරයි. බලන්න ලස්සනට තියෙනවා අපි හදාගත්ත බර්ගර් බන් ටික. ඔයාලා වීඩියෝස් වලට කැමති නම් මේ වගේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් මාව subscribe කරලා තියන්න. තව කෙනෙකුට බලන්න share කරන්න.